ඔයා ඉස්කෝලේ යන කාලේ කොල්ලෝ කීයක් එක්ක යාළු වෙලා හිටියැයි? පුතාට මක්කටැයි? මට දැනගන්ටයි. මම 6 වසරට ආපු අලුත තුන්වැනි වාරෙදි අයියා කෙනෙක් මගෙන් යාළු වෙන්ට ඇහුවැයි. ඒ කාලේ නම් පිස්සුවක් තමයි. මම 6 වසරට ආපු අලුතම තුන්වෙනි වාරේ ආපු අලුත වෙලා තුන්වෙනි වාරේ වෙද්දී අයියා කෙනෙක් හිටියා ඉඳුවර කියලා. එයා ඉස්කෝලේ ඇරෙද්දි පොලිම එනවනේ. පොලිම එද්දි කිව්වා මේ බොරුවට මට ඉන්නලු එයාගේ කෙල්ල වගේ මේ එයාගේ යාළුවන්ට කියන්න ඕනේ කියලා. ඉතින් මං කිව්වා නිකන් ඔය යාළුකමට නේ මේ ලව් එක නෙමේ මේ කමක් නෑ කියලා. ඉතින් හිනා වෙලා කරලා හිටියා. යාළුවෝ නෑ. යාළු විදියට හිටින්නෙත් නෑ. මේ එහෙම ගියාට පස්සේ අන්තිමේදී හත වසරේ පළවෙනි වාරේ මම කැමැත්ත ඇහුවා. මං කිව්වා බෑ යාළුවෙක් විදියට ඉන්නම් කැමති නෑ. ඉස්සෙල්ලා මේ වීඩියෝ එකේ දාලා තිබ්බ කොමන්ට්ස් එකක් මේ නම්බරේ දෙන්න බෑනේ කියලා. ඈ කැමතියි කියලා දාලා තිබ්බා. සුරංගනා.